ආයිබෝන් යාළුවනේ ආතල් කිචන් එකෙන් තවත් ගොඩක් රසවත් රෙසිපියක් අදත් ඔයාලට මම ගෙනාවා. අද මම ඔයාලට කියලා දෙන්නේ බිත්තර මස් මාළු නැතුව සුපිරිම රසකට vegetable fried rice එකක් හදාගන්න විදිය. ඇත්තටම මේක ගොඩක් රසයි. chili paste එකක් විතරක් එක්කන් මේක ගොඩක් හොඳින් රස බලන්න පුළුවන්. අපි නම් බලමු මේ සුපිරිම fried rice එක හදාගන්නේ කොහොමද කියලා. මම මෙතන උයලා නිවාගත්ත කීරි සම්බබත් පිගණක් කරන් තියෙනවා. ගන්න ඕන හාල් වර්ගයයි බත් එක උයා ගන්න ඕන විදියයි වීඩියෝ එක බලෙන් මම දාලා තියෙනවා. ඒ විදිහට කරන්න. ඒ වගේම ඊට අමතරව කැරට් ලීක්ස් දෙක අරගත්තා. ඒ වගේම බෝංචි, ගෝවා, ඒ වගේම ලොකු ලුණු ගෙඩියක්, ඒ වගේම මෙතන බිම්මල් අරන් තියෙනවා. ඔයාලට කැමති එළවලු జాතියක් මේකට එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ කෑලි මිරිස් ටිකක් අරගත්තා. ගම් මිරිස් කුඩු, ඒ වගේ විශේෂයෙන්ම බටර්, ඒ වගේම සෝයා සෝස්, තක්කාලි සෝස් ටිකක්, ඒ වගේම සීනි සහ ලුණු මම ලෑස්ති කරගත්තා. ඊට පස්සේ මම මේ විදිහට ඉඟුරු සුදුළු ටික අපේ තෙල් ටිකක් රත් වුණාන් පස්සේ මේ විදිහට තාච්චයකට දාගන්නවා. දාගෙන හොඳ සුවඳක් එනකන් අපි ටික බෙද ගන්න ඕන. ඉඟුරු සුදුළු ටික බෙදීගෙන එද්දී අපේ ලොකු ලුණු ටික මේ විදිහට එකතු කර ගන්නවා. හොඳ සුවඳක් එනකන් අපි මේ ටික බෙද ගන්න ඕන. මේ ටික හොඳින් බෙදුනන් පස්සේ මම මේකට අපේ එළවලු ටික එකතු කර ගන්නවා. මම මුලින්ම බෝංචි ඒ වගේම ගෝවා ටික එකතු කර ගන්නවා. පොඩ්ඩක් හයි එළවලු ටික තමයි යාළුවනේ මුලින් එකතු කරගන්නේ. එතකොට ෆ්‍රයිඩ් රයිස් එක හැදිලා ඉවරනකොට අපිට ඕන ගානට මේක තැම්බිලා එනවා. ඒ ටිකත් හොඳින් රත් වුණාන් පස්සේ මම අපේ බිම්මල් ටික මේ විදිහට එකතු කරගන්නවා. ඔයාලට කැමති විදිහකට මේ එළවලු අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම ප්‍රමාණයන් අඩු වැඩි කරගන්න පුළුවන්. බිම්මල් ටිකත් එකතු කරලා මම හොඳින් මේක ආයෙ කලවම් කරගන්නවා. ඒ වගේම කැරට් ඊළඟට එකතු කරගන්නවා. මේ ටික සාමාන්‍ය ප්‍රමාණයකට තැම්බෙනකන් ඔයාලා මේක හොඳින් රත් කරගන්න. විනාඩියක් විතර ඒක රත් කරන් පස්සේ මම අපේ බත් ටික මේ විදිහට එකතු කරගන්නවා. බත් ටික දැම්මන් පස්සේ වැඩි ගින්දරේ මේ එළවලුත් එක්ක හොඳට කලවම් කරන්න. අපි දාපු ඉඟුරු සුදු ලුණු, ලොකු ලුණු, ඒ වගේ මේ එළවලු වල තියෙන රස බත් එක ඇතුළට වදිනකම්ම හොඳින් මේක රත් කරගන්න විනාඩියක් දෙකක්. ඒකත් රත් වුණාන් පස්සේ මම මේ විදිහට කෑලි මිරිස් ටිකක් එකතු කරගන්නවා. ඒ වගේම ගම් මිරිස් කුඩු, විශේෂයෙන්ම බටර් ටිකක් එකතු කරගන්න. ඒකට හොඳ රසක් එනවා අපේ බත් එකට. ඒ වගේම තක්කාලි සෝස්, සෝයා සෝස්, සීනි සහ ලුණු ටිකක් මේ විදිහට එකතු කරගන්නවා. දැන් ආයේ මේක වැඩි ගින්දරේ හොඳින් රත් කරගන්න ඕනේ යාළුවනේ. ඒ වගේම තමයි යාළුවනේ ආතල් කිචන් channel එකේ ගොඩක් fried rice වීඩියෝ තියෙනවා. chicken fried rice, sausages fried rice, egg fried rice, ඒ වගේම chopsy rice වගේ ගොඩාක් rice වර්ග තියෙනවා. ඒවත් බලන්නයි කියලා ආරාධනා කරනවා. දැන් අපි දාපු සෝස් වර්ග, එළවලු වර්ග ඔක්කොම මේ අපේ බත් එකට උරා ගන්නකම් අපි මේක හොඳින් රත් කරගන්න ඕන. දැන් ඔයාලට පේන ලස්සන fried rice එකක් තියෙනවා. අපි මේක ටිකක් විනාඩි දෙකක් විතර රත් කරන් පස්සේ අපේ ලීක්ස් ටික මේ විදිහට එකතු කරගන්නවා. ලීක්ස් දාලා වැඩි ගින්දරේ විනාඩියකට වඩා රත් කරන්න යන්න එපා. එහෙම වුණොත් අපේ ලීක්ස් වල තියෙන ලස්සන පාට නැති වෙනවා. ඔයාලා ගන්න හාල් වර්ගය අනුව මේ බත් එක ගොඩක් රස වෙනවා. මම ගන්න ඕන හාල් වර්ගෙත් එක්කම ඔක්කොම දේවල් වැඩි විස්තර වීඩියෝ එක පල්ලෙන් දාලා තියෙනවා. එතනින් අරගන්න මේ විදිහටම. දැන් ඔයාලට පේනවා ගොඩක් හොඳ ලස්සනක් තියෙනවා. ඒ වගේම ගොඩක් හොඳ සුවඳක් තියෙනවා යාළුවනේ මේ වෙලාවේදී. ඇත්තටම ගොඩක් රසයි මේ ෆ්‍රයිඩ් රයිස් එක. ලීක්ස් දාලා ඉවර වෙලා අපි විනාඩියක් විතර මේක හොඳින් රත් කරගෙන අපි මේක ලිපින් අයින් කරගන්නවා. මේ දින යාළුවනේ අපි හදාගත්ත පට්ටම රස vegetable fried rice එක ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. මේක ගොඩක් හොඳ සුවඳක් තියෙනවා. ඒ වගේම ගොඩක් හොඳ රසක් තියෙනවා. ඒ වගේම ගොඩක් හොඳ ලස්සනක් තියෙනවා. මේ ලයිට් මත හින්දා ලස්සනට පේන්නේ. එහෙනම් ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන මම ඉක්මනට මෙන්නම්. හැමෝටම බුදු සරණයි. දීපිට